යුරෝපයේ සිසුවියක් දූෂණය වෙයි. හැප්පුණා. අයියේ හොස්පිටල් එකක් තියෙන්නේ කොහෙද කියලා කියන්නකෝ. දූෂණයට අදාළ තරුණයෙක් රෝහලේදී අත්අඩංගුවට. දැන් මම මනුස්සයෙක් සර් පාරේ වැටලා මැරෙන්න වැටලා ඉන්නකොට ගෙනල්ලා හොස්පිටල් දුන්න එක වැරද්දක්ද සර්? කොහෙන්ද එතකොට ගෑනු ළමෙක්? මොකෝ චූ කරනකොට ඇඟේ ඇවිත් හැප්පුණාද? මොකද මිනිස්සුયો ෆෝන් එක ආන්සර් කරන්නේ නැත්තේ? නෑ මං දන්නේ නෑ. මෙයාව කැලේට උස්සන් ගිය විදිහටම ආපහු උස්සන් එනවා. කාලා කන්නි වැඩ කරන්න එපා මිනිහෝ. ඒ රෝගියා දූෂණය කළේ කවුද කියන එක කොහොමද වෛද්‍යවරයෙක් තීරණය කරන්නේ? ඔයා කියන ඒවා අහලා තමයි අපිට මෙහෙම වුනේ. දූෂණයෙන් ගැබ් පරමන තරුණිය දෙමාපියන්ගෙන් ප්‍රතික්ෂේප වෙයි. පත්‍රේ තියෙනවලු සේරම විස්තරේ. මට තව ගෑනු දරුවෙක් ඉන්නවා. මං ඒ ළමයාව හරියට හදාගන්න ඕනේ. එහෙම කරන්නේ කොහොමද තමුසෙට තාත්තෙක් නැති ළමයෙක් හම්බුනාම? ඔයාලා හැමෝටම ලොකු වැරදීමක් වෙලා තියෙන්නේ. අපිට වැරදුනේ. මට වැරදුනේ. දැන් කොහොමත් ඇබෝෂන් එකට දරුවා මෝරලා වැඩි. අනේ සර් මුකුත්ම කරන්න බැරිද? මං නම් බලාගෙන ඉන්නේ බබා හම්බෙනකම්. සුද්දන්ට දීලා සල්ලි ගන්න. තමුසේ තමුසේ ඔහොමද ඔය මට කරන්නේ තමුසේගේ ජීවිතේ බේරගත්තට? කරුණාකරලා ඔයා මෙතනින් යන්න. මට කොමු එක කතා කරන්න ඕනේ. ජීවිතය කියන්නේ ප්‍රවේශමෙන් ගමන් කළ යුතු දීර්ඝ මාර්ගයක්. Is she willing to give the baby? Poor girl has no other option. 21 වන සියවසේ වැඩිම ප්‍රේක්ෂක ආකර්ෂණය හිමි දේශීය සිනමාකරුවාගේ නවතම සිනමා සිත්තම 18 වංගුව. ආචාර්ය සෝමරත්න දිසානායක අධ්‍යක්ෂණය, ආචාර්ය මාලන් ෆ්‍රැන්සිස් පීටර්සේ නිෂ්පාදනය. තිරගත වනතුරු ඉවසන්න.